තමන්ට තමා කළට උදව් අවසානයේට තමන්ට තමා රැවලේ දවලේ වැටෙන වරදට වග කියන්න වෙන කවුරුවත් නෙවෙයිනේ තමන්ම තමා. ආයෙ නෑ කරන්නේ නම් කරපු පව් පරණ හිත කම්පා වෙන්න පුවතේ බුදුන් විසින් මව් මරණ විභාගේ නම් ජීවිතේ සල්ලි පැනයි බව් වරණ නැගිට්ටොත් මිස දැන් මේ ලොවෙත් පතන්නේ හවරණ දෙපැත්ත කෙසේද කිව නොහැකි මැද්දකින් වැදගත් වයස නෙමෙයි ලැබපු අත්දැකීම්. නොදැන තතු එපා කවදාවත් මිනිහෙක්ව මනින්න නොකරපු වැරැද්දකින්. දෙමව්පියන් විතරයි මං දැක්ක දෙයෝ විශ්වේ. හොඳ යාළුවෝ තරු වගේ කළුවරේ දිස්වේ. ඉපදීමයි මරණය අතර මැදත් හිස්වේ. සල්ලි පස්සෙන් දිව්වද වෙත් මනුස්සකම් මිස් වේ. ජීවිත ගමන, ජීවිත ගමන ගලාගෙන යන්නේ තනුවක් වගේ මේ ජීවිත ගමන, ජීවිත ගමන ගමනාන්තයක් නොදැන යන ගමන මේ ජීවිත ගමන, ජීවිත ගමන ගලාගෙන යන්නේ තනුවක් වගේ මේ ජීවිත ගමන, ජීවිත ගමන ගමනාන්තයක් නොදැන.